කිච්ඡෝ මනුස්ස පටිලාභෝ කිච්ඡම් මජ්ජාන ජීවිතං කිච්ඡං සද්ධම්ම සවනං කිච්ඡෝ බුද්ධානං උප්පාදෝ. මනුෂ්‍යයෙක් ලෙස ඉපදීමත් මනුෂ්‍යයෙක් ලෙස ජීවත් වීමට ලැබීමත් ඉතා දුර්ලභ අවස්ථාවකි. එලෙසම ඉපිද බුදුන්ගේ ශ්‍රී සද්ධර්මය අසන්නට ලැබීමත් ඉතා දුර්ලභයි. ඒ හෙයින් බුදුන්ගේ ඉපදීම අන් සියල්ලටම වඩා දුර්ලභයි. නිවන් මඟ උතුම්ම සැපත යැයි පසක් කර දුන් අප තථාගතයන් වහන්සේගේ අසිරිමත් තෙමඟුල සිහි කෙරෙන වෙසක් පුර පසළොස්වක පොහොය දිනය බැති සිතින් එක්ව සමරමු. මෙම සදහම් පැතුම HMB finance වෙතින්..